අයිබුවන් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් වයි ක්‍රියේෂන් මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ 2021 අපොස සාමාන්‍ය පෙළ විභාගයට පෞද්ගලික අයතුම් කරුවෙක් විදිහට ඇප්ලයි කරන විදිහ. ඉතින් මේ පාරත් කලින් පාර වගේම ඔන්ලයින් තමයි මේ ඇප්ලිකේෂන් කෝල් කරලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝගෙන් ඔයාලට බලන්න පුළුවන් හරියටම කොහොමද පෞද්ගලික අයතුම් කරුවෙක් විදිහට අපොස සාමාන්‍ය පෙළ විභාගයට අයදුම් කරන්නේ කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි මේකට ඔයාලා මුලින්ම යන්න ඕනි එක්සෑම් ඩිපාර්ට්මන්ට් එකේ වෙබ්සයිට් එකට. ඉතින් ඒකට ඔයාලට පුළුවන් ඔන්න Google එකේ Department of Examination කියලා සර්ච් කරන්න. එහෙම නැත්නම් මගේ මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒකට අදාළ ලින්ක්ස් දාලා තිනවා. ඉතින් ඒකෙන් ඔයාලට ලේසියෙන්ම මේ සයිට් එකට යන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට විභාග දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකට ගියායින් පස්සේ මෙන්න මේ විදිහට තමයි ඒකේ ඉන්ටර්ෆේස් එක අපිට බලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ මම ඒකේ පහළට ගියායින් පස්සේ පහළ තියෙනවා වෙනම ටැබ් එකක් online applications school exams කියලා. ඉතින් මම ඒක ක්ලික් කරනවා. ඒක ක්ලික් කරාම මෙන්න මේ විදිහට online application module කියලා තවත් වෙබ් page එකකට විවරන් යනවා. ඉතින් මේ වෙබ් page එකේ මුලින්ම තියෙනවා GCE O level examination 2021 student registration කියලා කොටසක්. ඉතින් ඒක උඩ ඔයා ක්ලික් කරා නම් ඔයා වරන් යනවා ස්ටඩන්ට් රෙජිස්ටේෂන් ෆෝර්ම් එකට. මේකෙදි ඔයාලා කලින් විභාග දෙපාර්තමේන්තුවේ මොනා හරි එක්සෑම් එකකට රෙජිස්ටර් වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන national ID card number කියන තැන ඔයාලගේ ID card number එක type කරලා මෙතනින් submit කරලා බලන්න. ඉතින් එහෙම ඔයාලා කලින් රෙජිස්ටර් වෙලා තියෙනවා නම් ඒක submit කරාම ඔයාලගේ phone එකට OTP code එකක් නැත්නම් one time password එකක් එනවා. ඒක ඒන password එක එතන ගහලා නැවත login දුන්නා නම් ඔයාලා account එකට නැවත log වෙන්න පුළුවන්. ඉතින් එහෙම ඔයාලා රෙජිස්ටර් වෙලා නැත්නම් මෙන්න මෙතන පහළ තියෙනවා registration කියලා ටැබ් එකක්. ඉතින් ඒක ක්ලික් කරා නම් ඔයාලට මෙතන වින්ඩෝ එක වෙනස් වෙනවා. ඊට පස්සේ එතන එනවා අලුත් ෆෝම් එකක්. ඒකේ තියෙනවා your name ඊට පස්සේ national ID card number mobile number කියලා. ඉතින් මේ තුනට ඔයාලගේ විස්තර ටික දාලා ඊට පස්සේ පහළ I am citizen කියන එකත් ක්ලික් කරලා පහලින් I agree to the terms and condition කියන ටික් එකක් දාලා මෙතනින් register now දුන්නා නම් ඔයාලා නැවත රෙජිස්ටර් වෙනවා. ඊට පස්සෙත් ඔයාලට නැවත ෆෝන් එකට OTP කෝඩ් නැත්නම් one time password එකක් එනවා. ඒක ඊට පස්සේ නැවත එන්ටර් කරා නම් නැවත සයිට් එකට අර කලින් කිව්වා වගේම log වෙන්න පුළුවන්. ඉතින් මේකේ ලොකු process එකක් නැහැ. මේක account එක create කරන එක හරිම ලේසි දෙයක් තියෙන. මොන හරි ප්‍රශ්නයක් තියෙනවනම් මේ සම්බන්ධව comment section එකේ comment එකක් දාන්න. මම ඒකටත් උදව් කරන්නම්. ඉතින් මේ විදිහට ඔයාලා මෙතන රෙජිස්ටර් වුණා නම් ඔයාලට සයිට් එකට යන්න පුළුවන්. ඉතින් මම කලින් මේකේ රෙජිස්ටර් වෙලා තියෙන නිසා මම මෙතන මගේ ID card number එක ගහලා සබ්මිට් කරනවා. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට OTP කෝඩ් එකක් එනවා කියනවා ෆෝන් එකට. ඉතින් මේ ක්‍රියාවලියම තමයි වෙන්නේ account එකක් හදනකොටත් අන්තිමට රෙජිස්ටර් දුන්නායින් පස්සේ මෙන්න මේ විදිහටම මේ ටැබ් එකට වෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් one time password එකක් ඔයාලගේ ෆෝන් එකට එනවා. ටික වෙලාවකින් ෆෝන් එකට මැසේජ් එකක් එයි. අංක කීපයක් තියෙනවා. ඉතින් මේ අංක කීපය ආවයින් පස්සේ ඒ අංක කීපය මෙන්න මේ විදිහට මෙතන type කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන login to your account කියන ටැබ් එක ක්ලික් කරන්න. ඉතින් ඒක ක්ලික් කරයින් පස්සේ ඔයාලව අරගෙන යනවා මෙන්න මේ විදිහට තවත් වෙබ් පේජ් එකකට. ඉතින් මේකෙදි තමයි සම්පූර්ණ අපේ registration process එක වෙන්නේ. ඉතින් මේකෙදි අපි O level examination එක සම්බන්ධව කතා කරන නිසා මෙන්න මේ මූලික විස්තර ටික මුලින්ම හරියටම කියව ගන්න. මේකේ පැහැදිලිව කියලා තියෙනවා රජයේ පාසලක ඉගෙන ගනිමින් පෞද්ගලිකව අයදුම් කරුවෙකු ලෙස විභාගයට අයදුම් කිරීම හෝ පෙනී සිටීම සපුරා තහනම් වේ. එසේ කළහොත් විභාග ප්‍රතිඵල අවලංගු කොට ඉදිරි විභාග සඳහා පෙනී සිටීමද තහනම් කරනු ලැබේ කියලා. ඉතින් මේක විශේෂයෙන් කියලා තියෙන්නේ දැන් ගොඩක් ළමයි 10 වසරේදී නැත්නම් 9 වසරේදී වගේ O level exam එකට apply කරනවා. ඒක කරන්න පුළුවන්. ඒකේ වෙනම process එකක් තියෙනවා. ඉතින් ඒ වගේ කරන අයට තමයි මේක වැදගත් විදිහට දක්වලා තින්නේ. ඒ හැරෙන්න තුන්වෙනි පාර වගේ ඉස්කෝලෙන් දෙපාරක් ලියලා ඊට පස්සේ ලියන කට්ටියට මේක ලොකු ගැටලුවක් නැහැ. යාලට පුළුවන් පාසලෙන් අසීම් සහතිකය අරගන්න. ඉතින් මේක ගොඩක් වැදගත් වෙන්නේ අර වගේ පළවෙනි පාරම මේ ප්‍රයිවට් ලියන ළමයින්ට ඒකට වෙනම process එකක් තියෙනවා. ඒ සම්බන්ධව මම වෙනම වීඩියෝ එකක් ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකෙත් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. හරි මේකෙදී ඊට පස්සේ අපිට පහලින් closing date එකක් දාලා තියෙනවා 2022 1/20 වෙනි දින දක්වා ඔයාලට මේකට
ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේකේ ඊට පස්සේ අපි රෙජිස්ට්‍රේෂන් ප්‍රොසෙස් එකට යන්න නම් අපි මෙතන පහළ තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් කියන බටන් එක කලික් කරන්න ඕන. ඉතින් ඒ ක්ලික් කරාම ඔයාලව තවත් මේ වගේ පොඩි වින්ඩෝ එකක් පොප් වෙනවා. ඉතින් මේ වින්ඩෝ එකේ මෙතන තියෙනවා ටෙක්නිකල් ඉන්ස්ට්‍රක්ෂන්, ඊට පස්සේ common instructions සිංහල and common instructions tamil කියලා tabs තුනක් තියෙනවා. ඊට අමතරව ඔයාලගේ දකුණු අත පැත්තේ මේකට සම්බන්ධ වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ක්ලික් කරලා මේ වීඩියෝ එකත් YouTube වීඩියෝ එකක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් බලන ගමන් නැවත ෆිල් කරන්න පුළුවන්. ඉතින් මේකේ මුලින්ම ඔයාලා කරන්න ඕනි මෙතන technical instructions කියන ටැබ් එක ක්ලික් කරලා ඒක ඕපන් කරගන්න. ඒක ක්ලික් කරාම ඔයාලගේ මෙන්න මේ විදිහට ඒ ටැබ් එක ඕපන් වෙයි. ඉතින් ඒකේ තියෙන මූලිකම ටෙක්නිකල් ඉන්ස්ට්‍රක්ෂන්ස් ටික හරියටම කියවගන්න. මේක ඉතින් සම්පූර්ණ මම මේ කියලා දෙන ප්‍රොසෙස් එක සම්පූර්ණයෙන් මේකේ තවත් පැහැදිලි කරලා තියෙනවා. ඉතින් ඒක මූලිකව මුලින්ම කියවගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේකේ මේ ටික කියවගෙන අවශ්‍ය නම් මෙතන උඩ තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරලාත් කියව ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම කියවලා ඉවරුණයින් පස්සේ ඔයාලා යන්න ඕනි මෙතන common instructions කියන ටැබ් එකට. ඉතින් common instructions කියන ටැබ් එකෙන් මම සිංහල කියන එක පාවිච්චි කරනවා. ඒක ඔයාලට පෙන්වන්න. ඉතින් මේකෙදි පොදු උපදේශ ටික තමයි මේ තියෙන්නේ. මේකත් සම්පූර්ණයෙන්ම කියවන්න. මේකෙදි වැදගත් දේවල් ගොඩක් මේක කියලා තිනවා. ඉතින් ඒවා සම්පූර්ණයෙන්ම කියවලා තේරුම් ගන්න. විශේෂයෙන්ම මෙන්න මේ විභාග ගාස්තුවේම ඔයාලා දාන සබ්ජෙක්ට් ගාන අනුව මෙතන විභාග ගාස්තු හැදෙන විදිහ පෙන්වලා තිනවා. ඉතින් ඒ ටික හරියටම කියවලා තේරුම් ගන්න. ඉතින් මේකත් ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය නම් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙතන ඔයාලා දෙමළ මාධ්‍යයෙන් විභාගය ආයුම් කරනවා නම් ඔයාලට මෙතන common instruction tamil කියලා තියෙනවා. ඒකෙන් ගිහිල්ලා නැවත දෙමළ භාෂාවෙන් මේක කියව ගන්නත් පුළුවන්. ඉතින් ඒ ටික හරියටම කියවුවට පස්සේ ඔයාලා මෙතනින් next කියන බටන් එක ක්ලික් කරා නම් ඊළඟට ඔයාලා අරන් යනවා මෙන්න මේ විදිහට registration form එකකට. ඒකේ step 3ක් තියෙනවා. එකක් තමයි personal information, ඊට පස්සේ step 2 එකේදී exam request, අන්තිම එක subjects information. ඉතින් එතකොට මේකේ පළවෙනි පියවර තමයි තියෙන්නේ. එතකොට මේකේ ඔයාලගේ personal informations මෙතන ඔයාලා fill කරන්න ඕනේ. ඉතින් ඔයාලා කලින් මේ account එක හදනකොට ඔයාගේ නම දීපු විදිහට මෙතන නම වැටලා තියෙනවා. ඉතින් ඒක බලන්න හරිම නමද කියලා. මොකද මේකේ පැහැදිලිව කියලා තියෙනවා according to the birth certificate කියලා. එතකොට උපැන්න සහතිකයේ තියෙන විදිහටම නම මෙතන සඳහන් කරන්න ඕනි. ඒ වගේම ඊට පස්සේ පහලින් ඔයාලගේ NIC නම්බර් එක එකත් රෙජිස්ටර් වෙනකොට ටයිප් කරපු එක මෙතන ඇඩ් වෙලා තිනවා. ඒකත් හරියද බලන්න. ඊට පස්සේ date of birth එක, ඊට පස්සේ gender එක, ඊට පස්සේ email address එක දාන්න ඕනේ. ඊටත් පස්සේ අහලා තිනවා above mention NICs yours කියලා. මේ උඩ තියෙන NIC නම්බර් එක ඔයාගෙමද කියලා අහනවා. එතකොට ඒකට yes දෙන්න. ඔයාගේ NIC නම්බර් එකෙන් තමයි ඔයාලට අනිවාර්යෙන් මෙතන ඔයාලගේ NIC එකකින් තමයි ඇප්ලයි කරන්න වෙන්නේ. ඊට පස්සේ මෙතන මේක අලුත් ඔප්ෂන් එකක්. ඒ කියන්නේ ගිය පාරේ එහෙම මේක තිබ්බේ නැහැ. A level වලට දානකොටත් මේක තිබ්බේ නැහැ. දැන් අලුතෙන් ඔප්ෂන් එකක් දාලා තියෙනවා birth certificate number කියලා. ඉතින් ඔයාලගේ උපැන්න සහතිකය ගත්තොත් උපැන්න සහතිකේ උඩම තැනක පොඩි නම්බර්ස් 3ක වගේ සමහර කට්ටිය 4 එහෙමත් ඇති නම්බර්ස් 3ක 4ක වගේ අංකයක් ඇති. ඒ අංකේ හරියටම උපැන්න සහතිකයෙන් බලලා මෙතන ටයිප් කරන්න. ඒ වගේම තමයි මෙතන මේ දීලා තියෙන ඩීටේල්ස් වල තරු ලකුණක් ඉස්සරහා දාලා තියෙනවා. ඒ කියන්නේ මේ ඩීටේල්ස් අත්‍යවශ්‍යයි. ඒව පුරවන්න නැතුව ඔයාලට මේක ඉස්සරහට යන්න බෑ කියන එක. ඒ කියන්නේ දැනට ඊමේල් ඇඩ්‍රස් එක අත්‍යවශ්‍ය නැහැ. අනිත් හැමදේම අත්‍යවශ්‍යයි කියලා තමයි පෙන්නලා තියෙන්නේ. ඊට අමතරව මේ රෙසිඩෙන්ෂල් ටෙලිෆෝන් කියන එකත් අත්‍යවශ්‍ය නැහැ. හැබැයි අනිත් ඒවා ඔක්කොම අත්‍යවශ්‍යයි. අනිවාර්යෙන් ෆිල් කරන්න ඕනි. හරි. ඉතින් මේ විදිහට මේ ටික පුරව ගන්න මම හිතනවා ලොකු ප්‍රශ්නයක් නැහැ කියලා. ඊට පස්සේ ඔයාලා ගෙදර මොන හරි දුරකථන අංකයක් හරි අම්මා තාත්තගේ ෆෝන් නම්බර් එක හරි දෙන්න පුළුවන්. ෆෝන් නම්බර්ස් දෙකක් ඉල්ලලා තියෙනවා. ඉතින් ඒක නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ පහළ මෙතන තියෙනවා private address කියලා. ඒකට address එක සම්පූර්ණයෙන්ම එක දිගට ටයිප් කරන්න කමා දාලා ටයිප් කරලා අන්තිමට ටවුන් එක මෙතන ඔයාලගේ අදාළ ටවුන් එක මෙතන ලබා දෙන්න. හරි. ඒ ටික කරලා ඉවරුණා නම් ඔයාලට පුළුවන් මෙතන next කියන බටන් එක ක්ලික් කරලා ඊළඟ එකට යන්න. ඊළඟට අපි යනවා මෙන්න මේ step 2 කියන එකේ exam request කියන කොටසට. ඉතින් exam request කියන කොටසෙදී මේ විදිහට ඔයාලගේ exam එකට අදාළ විස්තර තමයි දාන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලගේ exam එක ලියන්න ඔයා බලාපොරොත්තු වෙන district එක, ඊට පස්සේ බලාපොරොත්තු වෙන town එක, ඊට පස්සේ ඔයාලගේ attempt number එක.
ඒතර ගොඩක් වෙලාවට ප්‍රයිවට් ඇප්ලයි කරනවා නම් සාමාන්‍ය ඉස්කෝලේ කියලා ප්‍රයිවට් ලියනවා නම් මෙතන ඇටෙම්ප් නම්බර් එක 3 වගේ එන්න පුළුවන්. ඊට අමතරව පළවෙනි පාරටත් ප්‍රයිවට් ලියන කට්ටිය මෙතන පළවෙනි පාර කියලා දාන්න. එතකොට යාලා වෙනම ප්‍රොසෙස් එකක් යන්න ඕනි. ඒක දැනගෙන කරන්න එහෙම පළවෙනි පාරම ප්‍රයිවට් ලියනවා නම්. හරි ඒ විදිහට මෙතනින් අපිට පුළුවන් මේ ඇටෙම්ප් නම්බර් එක හරියටම ඔයාලගේ ඇටෙම්ප් එකට ගැලපෙන නම්බර් එක දාන්න. ඊට පස්සේ පහළාලා තියෙනවා are you special education needs applicant කියලා. ඉතින් ඔයාලට විශේෂ අවශ්‍යතා මොන හරි තියෙන කෙනෙක් නම් ඒ වගේ ළමෙක් නම් මෙතන years දාලා ඊට පස්සේ පහලින් ආනවා type of disability ඊට පස්සේ ඒක select කරලා මෙතනින් දෙන්න පුළුවන්. ඊට පස්සේ ආලා තියෙනවා if require special center කියලා. ඔයාලට විශේෂ මොන හරි center එකක් මධ්‍යස්ථානයක් ඕනෙද කියලා අහනවා. එතකොට ඒක yes no දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ disability එක සම්බන්ධ පොඩි විස්තරයක් මෙතන type කරන්න තියෙන්නේ. එහෙම ස්පෙෂල් නීඩ්ස් මොන හරි තියෙන විශේෂ අවශ්‍යතා තියෙන ළමෙක් නම්. හරි එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන no කියලා දාලා ඊට පස්සේ මෙතනින් next click කරන්න. ඉතින් මේකේ next click කරායින් පස්සේ ඔයාලා අරන් යනවා step 3 එකට. ඒක තමයි subject information. මේකෙන් අපිට පුළුවන් අපි විභාගෙට ලියන්න බලාපොරොත්තු වෙන subjects ටික තෝරන්න. ඉතින් ඒකෙදි මුලින්ම අහලා තිනවා preferred language medium කියලා. එතකොට ඔයාලට මෙතන language එක තෝරන්න පුළුවන් සිංහල, ඉංග්‍රීසි, තමිල් කියලා භාෂා තුනම තියෙනවා. ඊට අමතරව මෙතන තියෙනවා English and සිංහල, ඊට පස්සේ English and Tamil කියලා. ඉතින් මේ දෙකේදී වෙන්නේ ඔයාලට පුළුවන් සමහර විෂයන් English medium කරන්න නැත්නම් Tamil medium කරන්න නැත්නම් ඉංග්‍රීසි මීඩියම් කරන කෙනෙක් නම් සමහර විෂයන් සිංහලෙන් කරන්නත් පුළුවන්. ඉතින් අන්න ඒක තමයි මෙතන කියලා තියෙන්නේ. එතකොට ඔයා මෙතනින් ඉතින් ඔයා එහෙම මොන හරි මාධ්‍යයන් දෙකකින් මොන හරි සබ්ජෙක්ට්ස් තෝරලා තියෙනවා නම් මේක අනිවාර්යෙන් දෙන්න. මොකද මේ විෂයන් වල ඉස්සරහා අපිට සබ්ජෙක්ට්ස් මීඩියම් එක දාන්න තියෙනවා. එතකොට ඔයා හරියට මෙතන මේ ලැන්ග්වේජ් දෙකකින් කරනවා කියලා තේරුවොත් විතර එතන මීඩියම් එක පෙන්වන්නේ. එහෙම ඔයා සිංහල හරි ඉංග්‍රීසි හරි විතරක් දුන්නොත් එතන සබ්ජෙක්ට්ස් මීඩියම් කියන එක අනිවාර්යෙන් සිංහල හරි ඉංග්‍රීසි හරි විතර වෙන්නේ. ඔයාලා මේ ලැන්ග්වේජ් දෙකකින් ලියනවා නම් මෙතන අනිවාර්යෙන් ඔයාගේ මීඩියම් දෙක තියෙන එක බලලා සිලෙක්ට් කරන්න. ඉතින් ඒ විදිහට ඔයාලගේ මීඩියම් එක සිලෙක්ට් කරගන්න. මම මේකෙදි සිංහල කියන එක දාලා සබ්ජෙක්ට්ස් ටික තෝරනවා. ඉතින් මේකෙදි ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා විභාගෙට ඉල්ලුම් කරන සබ්ජෙක්ට්ස් ටික විතරක් මෙතනින් තෝරන්න. එකක් නම් එකක් තෝරන්න. දෙකක් තුනක් හෝලියනවා නම් එහෙම ඔයා ලියන සබ්ජෙක්ට්ස් ටික හරියටම තෝරන්න. ඉතින් ඒක තෝරනකොට ඔයාට මේ එහා පැත්තේ තියෙනවා LKR කියලා ඒක වැඩි වෙනවා පෙන්නනවා. එතකොට අපි කලින් අර විස්තරවල තිබ්බා 350ක් තමයි උපරිම ගාස්තුව වෙන්නේ. ඉතින් එතකොට ඔයා තෝරන සබ්ජෙක්ට්ස් ගාන අනුව මෙතන ගාස්තුව ඇඩ් වෙනවා. ඉතින් මේ විදිහට ඔයා ලියන සබ්ජෙක්ට්ස් ඔයාට තෝරන්න පුළුවන්. ඊට පස්සේ කාණ්ඩ විෂයන් තියෙනවා නම් ඒ කාණ්ඩ විෂයන් වෙන වෙනම පෙන්නලා තියෙනවා. ඉතින් ඔයාට ඒකෙන් අදාළ කරන ඒ කාණ්ඩ විෂයන් තෝරා ගැනීමේ හැකියාවත් තියෙනවා. හරි ඒ විදිහට ඔයාගේ සබ්ජෙක්ට්ස් ටික තෝරගන්න. ඉතින් සබ්ජෙක්ට්ස් තෝරන එකේ මම හිතනවා ලොකු ප්‍රශ්නයක් නැහැ කියලා. ඊට පස්සේ එහා පැත්තෙන් අනිවාර්යෙන් මීඩියම් එක තෝරන්න. ඉතින් මේකෙදි තමයි මම අර කිව්වේ ඔයා මෙතන සිංහල මීඩියම් විතරක් තේරුවා නම් මෙතන select medium කියන තැන සිංහල විතරයි එන්නේ. ඉංග්‍රීසි මීඩියම් දැම්මොත් ඉංග්‍රීසි මීඩියම් උත් එනවා. ඊට අමතරව තමිල් මීඩියම් දැම්මොත් තන තමිල් කියන එකක් පෙන්නනවා. ඊටත් අමතරව මම අර කිව්වේ ඉංග්‍රීසි සිංහල හරි ඊට පස්සේ ඉංග්‍රීසි තමිල් හරි මේ මාධ්‍යයන් දෙකෙන් ඔයා විභාගයේ ඉල්ලුම් කරලා තියෙනවා නම් විතරයි මෙන්න මෙතන ඉංග්‍රීසි සිංහල දෙකම පෙන්වන්නේ. ඉතින් ඒක එතකොට සැලකිලිමත් වෙන්න ඔයාලා මේ මාධ්‍ය දෙකෙන්ම එහෙම ඔයා කවල මේ ඉල්ලනවා නම් මෙතන අනිවාර්යයෙන්ම ඔයාලා මේ මාධ්‍යයන් දෙකම සිලෙක්ට් කරගන්න ඕනි. හරි ඒ විදිහට ඔයාගේ සබ්ජෙක්ට්ස් ටික හරියට මෙතන සිලෙක්ට් කරන්න. ඊට පස්සේ බලන්න ඔයා තෝරපු සබ්ජෙක්ට්ස් ගාන අතන නම්බර් එකක් විදිහට වැටලා දෙනවා. ඊට අමතරව මෙතන මවුන්ට් එකත් වැටිලා තියෙනවා. ඒකත් හරිනම් ඔයාලට පුළුවන් මෙතන පහළ තියෙනවා සබ්මිට් බටන් එක. ඉතින් සබ්මිට් බටන් එක ක්ලික් කරා නම් ඔයාලව අරන් යනවා ඊට පස්සේ පේමන්ට් ගේට්වේ එක නැත්නම් පේමන්ට් මෙතඩ් සිලෙක්ට් කරන්න තියෙන පේජ් එකට. ඉතින් ඒකෙදී ඔයාට මෙතන ඔයාගේ විස්තර ටික මුලින්ම බලන්න හරියද කියලා ඔයාගේ නේම් එක ඇඩ්‍රස් එක එළියපු දේවල් ටික මෙතන එළියපු විදිහට පෙන්නනවා. ඊට පස්සේ ඔයාගේ ඇටෙම්ප් ගාන තියෙනවා. ඊට පස්සේ ඔයාගේ සබ්ජෙක්ට්ස් ටිකත් මෙතන පෙන්නනවා. ඒවා හරියටම බලන්න හරියද කියලා මීඩියම් එකත් එක්කම. ඊට පස්සේ ඔයාලට වම්මත පැත්තේ බැලුවොත් මෙතන පේමන්ට් මෙතඩ්ස් මූලිකව මෙයාලා දෙකක් අපිට දෙනවා. එකක් තමයි pay by credit or debit card කියන එක. අනිත් එක pay by postal department. ඉතින් ඔයාලට පුළුවන් මේ ඔප්ෂන් දෙකෙන් කැමති එකක් තෝරගන්න. ඉතින් මේකේ credit card හෝ debit card එකෙන් ගෙවුවොත් ලේසි. ඒ වෙලාවම අපිට මේකේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැති වුණොත් අපිට postal payment උත් කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. දෙකෙන්ම ඔයාලට මේකට මුදල් ගෙවීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේකෙදී මේ ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් කියන එකෙන් කරන විදිය මුලින් පෙන්නන්න. ඉතින් ඒක උඩ ඔයාලා ක්ලික් කරා නම් ඔයාලව පේමන්ට් චෙක්අවුට් පේජ් එකකට අරන් යනවා. ඉතින් ඒකෙදි මේ විදිහට ඔයාගේ
කාඩ් නම්බර එක දෙන්න තියෙනවා ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් එකේ නම්බර එක ඊට පස්සේ ඒකේ එක්ස්පයර් මන්ත් එක ඊට පස්සේ එක්ස්පයර් ඊ එක දාලා ඊට පස්සේ කාඩ් හෝල්ඩර් නේම් එක දාලා ඊට පස්සේ සිකියුරිටි කෝඩ් එක ඔයාලගේ කාඩ් එකේ පිටිපස්සේ තියෙනවා 3 digits නැත්නම් අංක 3ක නම්බර එකක් ඒ නම්බර එක මෙතනට දාලා pay now කරා නම් අර උඩ කියලා තියෙන කියන්නේ ඔයාගේ විභාගයට අදාළ ඒ ගාස්තුව ඒකෙන් ඔයාගේ ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් එකෙන් අය වෙලා මෙතන කම්ප්ලීට් වෙනවා. එහෙම කම්ප්ලීට් වුණායින් පස්සේ මෙන්න මෙතන ඔයාලගේ මේ එක්සෑම් ඇප්ලිකේෂන් සමර් කියන එකේ එක තැනක මෙතන ඩවුන්ලෝඩ් ඇප්ලිකේෂන් කියලා අයිකන් එකක් එනවා. ඔයාලා හරියට පේමන්ට් එක කරා නම් ඉතින් එතනින් ඔයාලට පුළුවන් ඔයාගේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තා නම් මේ process එක ඉවර වෙනවා. ඊට පස්සේ මම පෙන්නන්නම් ඔයාලා postal department එකෙන් ගෙවනවා නම් කොහොමද ඒකේ වැඩ කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලා pay by postal department කියන එක ක්ලික් කරාම reference number කියලා මෙන්න මේ විදිහ නම්බර් එකක් එනවා. මෙන්න මේක ඔයා post office එකට දෙන්න ඕනේ. මේකේ කරන විදිහක් කියලා තියෙනවා. මේ පේන reference number එක post office එකට කියලා. එතකොට එයාලා ගෙවීම් කරන්න විදිහක් යයි. ඊට පස්සේ ඒක ගෙවුවයින් පස්සේ ඔයාට පුළුවන් නැවත මේ account එකට log වෙන්න. එතකොට ඔයාට application එක download කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකත් ලේසි. ඉතින් ඔයාලට post office එකක් තියෙනවා නම් ලේසියෙන්ම post office එකට ගිහිල්ලා මෙන්න මේ අංකේ කියලා මේ සාමාන්‍ය පෙළ විභාගයට මුදල් ගෙවන්න ආවේ මෙහෙම කියලා විස්තරේ කිව්වා නම් එතෙන්ද ඊට පස්සේ අදාළ ගාන ගෙව්වා නම් ඔයාට පුළුවන් මේ විදිහට ලේසියෙන්ම මේකට මුදල් ගෙවීම සිදු කරන්න. ඉතින් හරියට මේ post office එකෙන් මේ වැඩේ කරගත්තා නම් ඔයාට මුදල් ගෙවුවට පස්සේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා ලින්ක් එකක් එක්කම ඔයාගේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කියලා. ඉතින් එහෙම ආවයින් පස්සේ මේ මැසේජ් එක හරහාම පුළුවන් ඔයාට මේ සයිට් එකට ඇවිල්ලා ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒකත් ලොකු දෙයක් නැහැ. මොනහරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මම උදව් කරන්නම්. මේ ක්‍රම දෙකෙන් ඔයාලට දැන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව මේකට මුදල් ගෙවීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධව කතා කරන්න මෙතන උඩ තියෙන contact කියන එකෙන් ඔයාලට පුළුවන් ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවේ සියලුම දුරකථන අංක ඊට පස්සේ යාළගේ ඊමේල් ඇඩ්‍රස් එකේ වගේ විස්තර දීලා තියෙනවා. ඉතින් ඒකට ඔයාලට පුළුවන් මේ නම්බර්ස් වලට කෝල් කරලා මොන හරිම ප්‍රශ්නයක් තියෙනවා නම් යාළගෙන් වුණත් අහලා දැනගන්න. ඉතින් ඒ විදිහට තමයි මේ විස්තර ටික තියෙන්නේ. ඉතින් මේකේ ලොකුම දෙයක්වත් නැහැ. ඔයාලට හරියට මේක කරගන්න පුළුවන් නම් ලොකු ප්‍රශ්නයක් නැහැ. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ ටික තමයි මූලිකව අපිට මේ එක්සෑම් එකට ඇප්ලයි කරන්න මූලිකව දැනට කියලා තියෙන්නේ. ඉදිරියට තව මොන හරි අප්ඩේට් එකක් හරි මොන හරි වෙනස්කමක් සිද්ධ වුණොත් මම ඒ සම්බන්ධවත් වෙනම ඔයාලව දැනුවත් කරන්නම්. එහෙනම් මං හිතනවා මේක තේරෙන්න ඇති කියලා. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කලින් කිව්වා වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ channel එකත් subscribe කරන්න. එහෙනම් අපි මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.